මුදුවක් නැති අතින් කල දඩ කොළයක් වුණත් වෙනවා හැඟුම් බර. යන්නට ඔබේ සිනහව ළඟ ගිමන් හැර ආයෙත් කපනවා හෙට මම ඩබල් ඉර. මුදුවක් නැති අතින් කල දඩ කොළයක් වුණත් වෙනවා හැඟුම් බර. යන්නට ඔබේ සිනහව ළඟ ගිමන් හැර ආයෙත් කපනවා හෙට මම ඩබල් ඉර. ලයික් එකක් දාන්නත් බයයි. මුළු ලොව කළු වරයි මත් කුඩු මතින් වැටි. යකඩ කූරු මැදින් උඹේ රුව පෙනෙන සැටි. නම ගම නොඅසාම මා හට දමා විලංගු පටි. කුඩුවේ ඇතුලෙන් උඹේ හුරතල් බලා සිටි. හුරතල් බලා සිටි. නෙතු යුග එකතු වී හිත මගේ ඇදලා ගියා. දැන් නම් දුකයි වැරදුණු තැන් මතක් වෙලා. මත් කුඩු නොවේ ජීවිතේ පාර සොයා. නුඹ ඉන්නවා කුඩුව ළඟ සිනහසලා. රෝස පාට අතගිලි වලින් ලියන පෙම්බර. රිපෝට් එකත් මත නම් හරි හැඟුම්බර. යන්නම් නුඹෙන් නික්මී මං සදාදර. උසාවියෙන් වැදුනා මට 54. ලාකින්ගේ කමෙන් දැක්කම ඇත්තටම කෙල්ලෙක් පාරේ යන්නත් බය වෙන එක හරි ලංකාවේ ඩිරේ. සෙට් වුණොත් හෙට යනවා අට මසානේ. මුදුවක් නැති ඔබේ මුව දැක්කොත් හෙට ඔබේ රුව. දඩයක් දුන්නා කමක් නැත ආයෙ පලනව ඔබේ මුව. මුදුවක් නැති ඔබේ මුව දැක්කොත් හෙට ඔබේ රුව. දඩයක් දුන්නා කමක් නැත ආයෙ පලනව නුඹේ මුව. මං බැද නැත්තම් සොඳුරු ලිය මහිම මෙලෙසින් දැක ගැනුම තකා. පාරේ යන විටදි බැලුවේ මිදේ තොල විකා. මාංචු දෙක බලෙන් අරගෙන දැත කකා. කියන තරම් කළු නෑ බං මොකෝ යකා. කඟෙන් දාන වයයි දැක්කොත් පොලිසිය වගේ නැගේ හේ. ඔතනින් අහකට වෙනවද වන යංකේ පෙනෙන්නේ නෑ. ඔඩිසි මහත්තයෝ පා පොලිසියෙන් යන්න හිතෙන්නේ නෑ. ඔයා ලස්සනයි ඔයා ගොඩ ලස්සනයි ගොඩ ලස්සනයි. මෙය ලස්සනයි ඒ ලස්සනයි ඔය ලස්සනයි ඒ ලස්සනයි ඔය ලස්සනයි ඒ ලස්සනයි ඔය ලස්සනයි ඒ ලස්සනයි.